සදහම් දේශනා සම්මා සම්බුදු සරණයි සත්පුරුෂවත් ඔබ සැමට උතුම් වූ සද්ධර්මීය සරණ යන්නට ධර්මශ්‍රීතයිශී සුපින්මත් ඔබ වෙනුවෙන් ගෙනෙන මෙත් සදහම් විකාශයේ මෙත් සදහම් දේශනා අර්ථාන්විත සද්ධර්ම දේශනා මාලාවේ අති උතුම් වූ ධර්මානුශාසනාවකුයි අද දවසේත් මෙලෙස ආරම්භ කරන්නේ. පුණ්‍යමන්ත හැම දිනාටම සත් සිතින් මෙත් සිතින් නෙත සිත සංසන උතුම් බණපදයේ ශ්‍රවණය කරන්නට ආරාධනා කරනවා. පින්වත්නි, මේ උතුම් ධර්මානුශාසනාව වතුන් ලබන්නේ අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දික්කේන පුරශීල සුවර්ණ ගිරන් භික්ෂු මධ්‍යස්ථානයේ වගේම උතුම් බක්කුල මහා සෑයේ ගෞරවනීය නිර්මාතෘ විචිත්‍ර ධර්ම කතික පරම පූජනීය පින්වත් පූජ්‍යපාද අප ගුරු දේවෝත්තම අති ගෞරවනීය ගලිගමුවේ ඥානදීප පින්වත් නායක ස්වාමින් වහන්සේ සාදුන දින් පාදාභි වන්දනෙන් පින්වත් ස්වාමින් වහන්සේ සිහිපත් කොට පිළිගනිමු. සාදු සාදු සාදු. පින්වත්නි, මේ උතුම් ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරන්නේ නිලෝෂි අබේවික්‍රම මහත්මිය ඇතුළු පවුලේ පින්වත් පිරිස. අරමුණු විදිහට විශේෂයෙන්ම සටහන් කර තිබෙන්නේ වර්ෂ 2017 පස්වෙනි මාස 9 වන දින පරලෝසපත් තම බාල සහෝදරයා වන JAD චමින්ද අබේවික්‍රම මහතාට පින් අනුමෝදන් කරන්නට වගේම මෙවන් අකල් මරණයකට කිසිදාක ගොදුරු නොවේවා යන සත් ප්‍රාර්ථනාව එකතු කරන්නට බලාපොරොත්තු වෙනවා. අජරාමර නිවන් අවබෝධය සැලසේවායි ප්‍රාර්ථනා කරනවා. ඔහුගේ භාර්යාව වන ශානිකා මදුවන්ති මහත්මියටත් දියණිය වන JAD ත්‍රිෂ්ණා අබේවික්‍රම දියණියටත් ඒ වගේම පුතුණු වන JAD සෙනිල අබේවික්‍රමටත් සෙත් ප්‍රාර්ථනා කර බින්තුරුණේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා. විදේශගත වී සිටින JAD නිලෝෂි අබේවික්‍රම මහත්මියට සෙත් ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කරන්නට බලාපොරොත්තු වෙනවා. වර්ෂ 2022 මේ මාස 17 වන දිනට දී තිබුණු තම පියාණන් වන JAD අබේවික්‍රම මහතාගේ 73 වන ජන්මදිනය නිමිති කොටගෙන එතුමන්ට ආශිර්වාද කරමින් දුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා. දීර්ඝායුෂ සැලසේවායි ප්‍රාර්ථනා කරනවා. මෑණියන් වන PA අනුලාවතී මහත්මියටත් වැඩිමහල් පුතණුවන් වන උමේෂ් ශාලින්ද පීරිස්ටත් ඒ වගේම බාල පුතණුවන් වන නිකිල් සංගීතත් ජපානයේ ජීවත් වන දැනට දරුවෙක් බලාපොරොත්තු වෙමින් සිටින තම නැගණිය වන JAD නිමාෂී ශශිකලා අබේවික්‍රම මහත්මියටත් නිදුක් නිරෝගී භාවය තුනුවනේ ආශිර්වාදයේ සැලසේවා. ඇයගේ සැමියා වන දර්ශ ප්‍රමෝද් දිසානායක සහ පවුලේ සමාජිකයන් සෑම දිනාටමත් ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. තම ආච්චි අම්මා වන TA ජොසපින් නෝනා මහත්මිය නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරන්නට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. කුමාරි සහෝදරියටත් ඒ වගේම ජානක සහෝදරයාටත් දූ දරුවන්ටත් චූටි නැන්දාටත් මාමාටත් තරු මාමා ඇතුළු පවුලේ සියලුම දෙනාටත් ලොකු නැන්දා සුදු මල්ලි නංගි ඇතුළු පවුලේ සියලුම දෙනාට ආශිර්වාද එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඩුබායිහි පදිංචි අසංක සංජීව මහතාටත් කාන්තිමති මැණිකේ යන අයටත් එදිරිසිංහ පවුලේ සියලු දෙනාටත් ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. සියලු ලෝක සත්වය සුවපත් වේවා කියන සත් ප්‍රාර්ථනාවත් එකතු කරනවා. උතුම් ධර්මාවබෝධයේ පිණිසම සියලු දේශනාමී කුසල් හැම දිනාටම මහෝපකාරක වේවායි ප්‍රාර්ථනා කොට ගෞරවනීය ස්වාමින් වහන්සේට සාදුන දින් පාදාභි වන්දනෙන් ධර්මානුශාසනාවට ආරාධනා කරමු. මෙත් සිතින් සදහම් ශ්‍රවණයට පින්වත් හැම දිනාටම ආරාධනය. සාදු සාදු සාදු. අවසරයි අප පින්වත් ස්වාමීන් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දෙනෙක්ම මෙත් TV මෙත් සදහම් දේශනාව ඔස්සේ ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්නයි මේ ධර්ම ශ්‍රවණයට සූදානම් වෙන්නේ.
අද මේ ධර්මානු ශාසනාවේ පින්බර දායකත්වය දරන්නට යෙදුනේ නිලෝෂි අබේවික්‍රම මහත්මිය ඇතුළු පවුලේ පින්වත් සියලු දෙනා විසින්. එයාගේ උතුම් අරමුණු තමයි 2017 පස්වෙනි මාසෙන් 9 වෙනි දින පරලෝ සැපත්වන්නට යෙදුණු බාල සහෝදරයා වන JAD චමින්ද අබේවික්‍රම මහත්මාට පින් අනුමෝදන් කිරීම, මෙවන් අකල් මරණවලට සසර කිසිදාක පත් නොවේවා කියන ඒ උතුම් ප්‍රාර්ථනාවෙන් එතුමන්ට පින් අනුමෝදන් කිරීමත්, ඒ වගේම බිරිඳ වන ශානිකා මදුවන්ති මහත්මයටත් දියණිය වන JAD ක්‍රිෂ්ණා අබේවික්‍රම දියණියට, පුතණුවන් වන JAD සෙනිල අබේවික්‍රම පුතණුවන්ටත් පවුලේ සුජීවත්වයෙන් හැම දෙනාට නිදුක් නිරෝගී සම්පත්තිය තුරුරුවන්ගේ ආශිර්වාද ලැබේවා කියන සෙත් ප්‍රාර්ථනාවත්, විදේශගත වී සිටින JAD නිලෝෂි අබේවික්‍රම මහත්මියට සෙත් ප්‍රාර්ථනා කිරීම, ආශිර්වාද කිරීම, 2022 මැයි 17 වෙනි දින ඉදී තිබුණු තම පියාණන් වන JAD අබේවික්‍රම මහත්මාගේ 73 වෙනි ජන්මදිනය නිමිත්තෙන් එතුමන්ට නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා කියන ආශිර්වාදයත්, PA අනුලාවතී මහත්මියටත් වැඩිමහල් පුතණුවන් වන උමේෂ් ශාලින්ද පීරිස් පුතණුවන්, බාල පුතණුවන් වන නිකිල් සංගීත්, ජපානයේ ජීවත්වන දැනට දරුවෙක් බලාපොරොත්තුවෙන් සිටින තම නැගණිය JAD නිමාශි ශශිකලා අබේවික්‍රම මහත්මියට සෙත් ප්‍රාර්ථනා කිරීම, ඇගේ ස්වාමියා වන දර්ශ ප්‍රමෝද් දිසානායක සහ පවුලේ හැම දෙනාටම ආශිර්වාද කිරීම, තම ආච්චම්මා TA ජොසලින් නෝනා මහත්මියට නිදුක් නිරෝගී සම්පත්තිය ප්‍රාර්ථනා කිරීම, කුමාරි අක්කා ජානකයියා ඇතුළු පවුල්වල හැම දෙනාටමත්, චූටි නැන්දා මාමා තරු ඇතුළු පවුලේ හැම දෙනාටමත්, ලොකු නැන්දා සුදුමල්ලි ඇතුළු පවුල්වල හැම දෙනාටමත්, ඩුබාහි පදිංචි අසංක සංජීව කාන්තිමති මැනිකේ යන අයටත්, ඉදිරිසිංහ පවුලේ සියලු දෙනාටමත්, ලක්වාසී හැම දෙනාටම ආශිර්වාද කිරීම අරමුණ. ඒ අරමුණු ඇතුවයි අද මේ ධර්මදානමය පින්කම සිදු කරන්නේ. ඒ හැම දෙනාටමත් ඔබ හැම දෙනාටමත් අද ධර්ම දේශනාව ශ්‍රවණය කරන දායකත්වය දරූ හැම දෙනාටම මේ ධර්මශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පිංගතුනි, අද අපි මේ ධර්මානු ශාසනාවේදී ඔබට මේ මනුස්ස ජීවිතය තුළ අපි ගෙවන මේ කාලේ අන්තක්කල්ප විනාසයක් ළඟළඟ අපි මේ ගත කරන කාලේ මේ මනුස්ස ලෝකයේ තියෙන භයානකකම, අපි ජීවත්වෙන මනුස්ස ලෝක මිනිස්සු තුළ මනසේ ගොඩ නැගිලා තියෙන පාපී අකුසල්වල ස්වභාවයත්, මෙවැනි යුගයක කොහොමද අපේ හිත රැකගෙන අපි ධර්මය තුළින් අපේ ආරක්ෂාව සකසගන්න, අන්නේ කාරණා අද මේ ධර්මානු ශාසනාව තුළ ඔබට පැහැදිලි කරලා දෙන්න අපි උත්සාහ කරනවා. පිංගතුනි, අපි මේ ඉන්නේ මහා බද්‍ර කල්පයේ 4 වෙනි අන්තක් කල්පය තුළ. මහා කල්පයකට අන්තක් කල්ප 64ක් තියෙනවා. ඒ අන්තක් කල්ප 64 හරියටම ගත්තොත් මහා කල්පයක් කියන්නේ අන්තක් කල්ප 64 ඒවා 4ක්. එයින් අන්තක්කල්ප 64 ඒවා 3ක් මනුස්ස වාසයක්, මේ දිවිය බ්‍රහ්ම තල මනුස්ස ලෝකෙ සතරාපාය ඒවන් නැතුව මේ ලෝක ධාතුම විනාශ වෙලා පවතිනවා. ඒ කාලවලත් සත්ව ලෝකෙ සත්වයන් ආභස්සර නමින් අහසේ පාවිපාවිඉන්න කොටසක් බවට පත්වෙලා සත්වයාගේ අවසානයක් නම් දකින්න ලැබෙන්නෑ කියන. ආයමත් ලෝක ධාතුවක් සකස් වෙනකම් ඔහේ පාවිපාවින්නවා. එක ධර්මය හඳුන්නන්නේ ආභස්සර කියලා. ඒ අන්තක්කල්ප 64 වැන් එක කොටසක් දීඝනිකාය සඳහන් වෙනවා සත්ත සුරියොද්ගමන සූත්‍රය. සූරියාව 7කගේ ආලෝකයේ මේ පෘථිවි තලයට මේ ලෝක ධාතුවට වැටිලා මනුස්ස ලෝකෙ සතර අපාය පමණක් නෙමෙයි මේ දිවිය බ්‍රහ්ම තල පවා සියල්ල විනාශ වෙලා යනවා. ඒ වගේම
එහෙම විනාස වනාට පස්සේ විනාස වෙලාම තවත් පවතින අන්තක්කල්ප 64. ආයමත් මේ ලෝක ධාතුව ටිකෙන් ටික සකස් වෙවී මනුස්සලෝක දිවියත් තල බ්‍රහ්ම තල ඒ සත්වයන්ට සුදුසු විදිහට මේ ලෝක ධාතුවක් සකස් වෙන්න තවත් අන්තක්කල්ප 64ක් යන. දිග නිකාය අග්ගඥස් කියන සූත්‍රයේ මේ ලෝක ධාතුවක් විනාසවිච්ච ලෝක ධාතුවක් ආයමත් සකස් වෙලා මේ සත්වයම් මනුස්ස ලෝකයට අර ආබස්සර නමින් අහසේ පාවිපාවි හිටපු පිරිස මේ මනුස්්‍යයන් හැටියට පොළො ආශ්‍රිතව ඇවිදින් මේ ශරීර ගණවෙලා සකස් වෙලා ඒ අය මිනිස්සු විදිහට ජීවත්වෙන්න පටන්ගන්න ආකාරය මේ වගේ දීර්ඝ දේශනා තියෙනවා. ද අද අපි කතා කරන්න මේ අතර අන්තක්කල්ප 64ක් අර හතර අන්තක්කල්ප 64 ඒව හතරෙන් අන්තක්කල්ප 64ක්ම මේ මනුස්ස ලෝකයේ දිවිය තල සතරාපායි මේ තල 30කින් යුක්ත ලෝක ධාතුව තුළ මේ සත්වයන් ඉපදමින් මැරමින් බොහෝ කාලයක් අන්තක්කල්ප 64ක් පුරා ගමන් කරන. ඒ මහා කල්ප එකක් තුළ පවතින කාලි. එතකට අපි මේ ඉන්න දැන් ඔබට මේ සමහර කල්ප අන්තක්කල්ප මේවැ සමහර කාරණා කියද්දි සාමාන්‍ය කෙනෙකුට ගෝචර වෙන්නේ. ඔබට මේක තේරුම් ගන්න අපහසුයි වගේ හිතෙන්න්න පුළුවන්. ලෝක විෂය අචින්තියයි. සමහර වෙලාවට මේ එක කල්පයක අවුරුදු ගාන ඔබට කිව්වත් ඔබට ඒකත් හිතාගන්න බැරිවෙන්න පුළුවන්. අන්තක් කල්පයකට කොච්චර කාලයක් තියෙනවාද. ඒවා බුදුරජාණන් වහන්සේ පෙන්වේ මේවා ඉලක්කමකින් අවුරුදුවලින් බින්දු ගානින් කියලා කෙනෙකුට තේරුම් කරන්න පුළුවන්කමක් නෑ. බුදුරජාණන් වහන්සේ උපමාවල් වලින් තමයි විස්තර කරේ. යොදුනක් දිග යොදුනක් පලල යොදුනක් කුස විශාල ගල් පරෝතයක් කුහර සිදුරු බොල් වෙච්ච නැති අවුරුදු 100කට එක වතාවක් ඉතාම සිනිදු සලුවකින් කෙනෙක් පිස දමනවා. ඔය තමයි කල්පයක උපමාව. අවුරුදු 100කට එක වතාවක් පිස දමනවා. ආය අවුරුදු 100කට පස්සේ තවත් එක වතාවක් උඩින් පිහදාගෙන යන. මේ වගේ අවුරුදු 100කට එක වතාවක් අර යොදුනක් යන සැතපුම් 16ක් දිග පලල උස ඇති මහා පර්වතයක් සිනිදු සලුවකින් පිස දැමීම නිසාම මේ පර්වතයේ ගෙවිලා යම් කාලයක් එනවද අවසන් වෙන. මහනෙන මහා කල්ප එකක් කියන්නේ ඊට වඩා දීර්ඝයි කියව. තැන් ඔබ හිතන්න අපට මේවා හිතාගන්නවත් අපිට හැබැයි ඔබ මං මේ කාරණ ඔබට පැහැදිලි කරලා දෙන්නේ අපි මේ ඉන්න කොතනද මහා බද්ධ කල්පය අපි ඉන්න කොයි වගේ තැනකද අපි ඉන්න මොනවගේ භයානක විශ්වයක් තුළ ලෝකධාතුවක් තුළද ඒවගේම අද අපි මේ ඉන්න යුගේ මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 100නුත් පල්ලෙහාට පිරිහිලා දැන් අපි මේ ඉන්න කාලයත් අනාගත ලෝකේ අපිට මෝන දෙන්න තියෙන විපත් ව්‍යසන ධර්මය සඳහන් වෙන්නේ කොයි ආකාරයටද මේ සංසාර ගැන අපිට යම් දැනුමක් හරි යම් කිසි සංසාර බියක් යම් වැටහීමක් ඇති කරගන්න පුළුවන් මේ කාරණ යම් ප්‍රමාණයකින් හෝ තේරුම් ගැනීම තුළ. පිංහතුනි මහා කල්ප එකකට අන්තක් කල්ප 64ක් ගැන අපි කතා කර. ඒ 64 අපි මේ ඉන්න මහා බද්ධ කල්පයේ පළවෙනි අන්තක් කල්පේ කකු සඳ කියන බුදුරජාණන් වහන්සේ පහළ වෙන. දෙවනි අන්තක් කල්පේ කෝනාගමන කියන බුදුරජාණන් වහන්සේ පහළ වෙන. තුන්වෙනි අන්තක් කල්පේ කාශ්‍යප කියන බුදුරජාණන් වහන්සේ පහළ වෙන. අපි මේ ඉන්න මහා බද්ධ කල්පේ හතරවෙනි අන්තක් කල්පය තුළ ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙලා පිටිනිවන් පාලා අවුරුදු 2566ක් ගතවෙච්ච තැනක. එදකොට මේ අන්තක් කල්ප දැන් අපි මහා කල්පයක් තුළ තියෙන අර අන්තක් කල්ප ගැන කතා කරමු. අන්තක් කල්ප එකක් කියලා කියන්නේ
මනුස්ස ලෝකයේ මිනිස්සුන්ගේ ආවිශවලින් ගත්තොත් මිනිස්සුන්ගේ ආවිෂ ටික අවුරුදු 10 ඉඳම් වැඩි වෙලා අවුරුදු අසංකේයට ආවිෂ වැඩි වෙන කාලයක් ගැන කියලා අපිට හිතාගන්නවත් බෑ. එහෙම වැඩිවෙච් ආවිෂ ටික අඩුවෙලා අවුරුදු 10 දක්වාම මිනිස්සුන්ගේ ආවිෂ අඩුවෙනවා. අන්නේ විදිහට වැඩි වෙලා අවුරුදු අසංකේයට වැඩි වෙලා ඒ වැඩිවෙච් ආවිෂ එතන ඉඳං අඩුවෙලා අවුරුදු 10ට අඩුවෙනවද අන්න ඒකට කියෙනවා එක අන්තක් කල්පයක්. අවුරුදු 10ට මිනිස්සුන්ගේ ආවිෂ අඩු වෙනකොට අන්තක් කල්ප විනාස වෙනවා. අර ලෝකධාතු විනාස වෙන ලෝක විනාස නෙමේ අන්තක් කල්ප විනාස. ඒ අන්තක් කල්ප විනාස සිද්ධ වෙන්නේ මනුස්්‍යයන්ගේ ක්ලේෂයම් බලවත් වෙලා. අධර්ම රාගේ විෂම ලෝබය මිත්‍යා ධර්මයෙන් යුක්තව කෙලෙස් බලවත්වෙන මනුස්්‍යයන් තුළ එක්කො ජලයෙන් වන විපතක් ගින්නෙන් වන විපතක් එහෙම නැත්නම් කෙලෙස් බලවත්වීම තුළ මනුස්්‍යයන් අතර එකිනෙකා ලේ පිපාසයෙන් ගහමරාගෙන ඇතිවෙන විශාල විපත් ඇතිවෙන. දැන් අපි ඉන්න තැනටම අපි මේ ඉන්න මහා බද්ධ කල්පේ 4 වෙනි අන්තක් කල්පේ මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 100න් පල්ලෙහාට පිරිහිච්ච තැනක අද සාමාන්‍ය ලෝක මිනිස්සුන්ගේ ආවිශ ගත්තොත් අවුරුදු 70ක් 75ක් 80ක් අතර. බුදුරජාණන් වහන්සේ බුදුවැසින් අනාගතයේ දැකළ දීගනිකායි සඳහන් වෙනවා චක්‍රවර්ති සීහනාද කියල සූත්‍රය. මේ දේශනාය බුදුරජාණන් වහන්සේ පෙන්න්නනවා මහණනි මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 10ට අඩුවෙන කාලයක් එනවා. ඔබොයි කතාව බණට දේශනාවල ධර්ම කාරණාවල දහම් පොත පතකින් හරි අහලා කියවල ඇති. මිනිස්සුන්ගේ ආවිශ අවුරුදු 10ට අඩුවෙන කාලයක් එනකොට අන්නේ කාලි පරිසරය ගැන නිකං ධර්මය තියෙන කරුණු ඔබ හිතන් අදාපි ඉන්නෙත් එවැනිම ටික හරි එවැනි ලක්ෂණ මතුවෙන පරිසරයක නේද කියලා ඔබට හිතේ. අද සමාජෙත් එවැනිම පිරිස් ඉන්නව නේද කියලා ඔබට හිතේ. අද අපේ අවට මේ සමාජය අපි දකින සමහර සිදුවීම් සමහර මිනිස්සුන්ගේ දවේශය තරහව කේන්තිය ලේ පිපාසිත මානසිකත්වය ඒ ධර්මය බුදුරජාණන් වහන්සේ අනාගතය ගැන පෙන්නපු ඒ දේශනාවල සඳහන් වෙන මිනිස්සුන්ගේ ස්වභාවය වගේ නේද කියලා ඔබට තේරුම් ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මහණෙනි මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 10ට ලංවෙන කාලයක් එනවා. ඒ වෙනකොට කුසල් කියන වචනෙවත් අහපු කෙනෙක්කත් ලෝක ඉතුරුවෙන් නෑකෙ. ඒමනම් පිංගතුන මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 10ට මිනිස් ආවිශ අඩු වෙනකොට කුසල් කියන වචනෙවත් අහපු කෙනෙක්කත් ලෝක ඉතුරුවෙන් නෑකෙ. එන ඒගේ තේරුම තමයි මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙන්න ධර්මය පිරිහෙනවා. ධර්මයෙන් මිනිස්සු ඈත්වෙනවා. ඒ දීගනිකාය චක්‍රවර්ති සීහනාද සූත්‍රය සඳහන් වෙනවා ඒ වෙනකොට ලෝකයේ බලවත්මදේ නියත මිත්‍යා දෘෂ්ටියයි කිය. මෙලවක් කියල දෙයක් නෑ. පරලවක් කියල දෙයක් නෑ. පින් පව් කියල දෙයක් නෑ. හොඳ නරක කියල දෙයක් නෑ. මවුට සැලකීමේ විපාකයක් කියල දෙයක් නෑ. පියාට සලකපු හම පින් රැස්ස එහෙම දෙයක් නෑ. ඕපපාතික සත්වයක් දීවිය ලෝකාපායවල් ඔහොම දේවල් නෑ. දන්දීල වැඩක් නෑ පින් කරලා වැඩක් නෑ. ඔන්න ඔය වගේ දුෘෂ්ටි ඒ වගේ කාරණා 10ක් ධර්මය පෙන්නනවා දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය නියත මිත්‍යා දෘෂ්ටිය හැටියට. තුනුරුවන් පිළිගන්නේ තමන්ගේ නුවනින් ජීවිතය අවබෝධ කරලා ප්‍රකාශ කරන ශ්‍රමණක් බ්‍රාහ්මණවරු ලෝකෙ පහළ වෙනවා කියලා පිළිගන්නෙම නෑ. මෙලොව පරලොව පිම්පව් කුසල් අකුසල් හොඳ නරක පිළිගන්නේ නැති නියත මිත්‍යා දෘෂ්ටික අදහස් තමයි ඒ වෙනකොට ලෝකෙ බලවත්. දැන් පිංහතුනි කර්ම කර්මඵල පිළිගන්න නෑ කියන්න ඕන අපරාධයක් කරන්න මනස පෙළඹෙනවා. පිම්පව් විශ්වාස කරන්න නැති කෙනාට ඕනම අකුසලයකට පවකට ඕනම අපරාධකට පෙළඹෙනවා. ඇයි විපාකි ගැන විශ්වාස කරන්නේ.
අම්මතාත්තා සහෝදරයෝ යුතුකම් කුසල් හොඳ නරක වැඩිහිටියෝ ශ්‍රමණක් බ්‍රාහ්මණවරු තුනුරුවන් ඒව ගැන විශ්වාසයක් නෑ. එතකොට මිනිස්සුන්ගේ ආවිෂ අවුරුදු 10ට ලංවෙනකොට ලෝකෙ බලවත්ම දේ නියත මිත්‍යා දෘෂ්ටිය පින් පව් කුසල් අකුසල් විශ්වාස කරන්න නැති ස්වභාවය. ඒ වෙනකොට මනුස්සයන් මනුස්ස කයක් ඇතුව හිටියට සත්තු වගේ කියන. අධර්ම රාගෙන් එල්ලුවෝ බල්ලු බලල්ලු තිරිසන්නු වගේකිනවා. බලන්න අද අපේ රටවල්වල තාමත් යම් ප්‍රමාණයකට මිනිස්සු ලැජ්ජා බයින් කටයුතු කරා. යම් යම් සිදුවීන් අපිට යම් පුවත් පත්වලින් පත්තරවලින් අහන්න ලැබෙනව තමයි. හැබැයි තවමත් ලැජ්ජා බය කියන එක මිනිස්සු තුළ යම් මට්ටමකින් හරි රැකිලා තියෙනවා. හැබැයි ලෝකෙ සමහර රටවල් සමහර නගර සමහර ප්‍රදේශ මිනිස්සු ලැජ්ජා බයනෑ සත්තු වගේ එල්ලුවෝ බල්ලු බලල්ලු තිරිසන් වගේ මේ මගේ අම්මනේද මේ මගේ සහෝදරයෙක් නේද මේ මගේ දරුවෙක් වගේ නේද. ඒ සමාජ සීමා සම්මත ඉක්මවා ගිහිල්ල සත්තු වගේ ජීවත්වෙන මිනිස්සු ඉන්න පලාත් අදටත් ලෝකෙ තියෙන. විෂම ලෝබේ ලෝභකම තව කෙනෙකුගේ දෙයක් දැක්කට පස්ස විශාල ඉරිසියාවක් ලෝභකමක් මිනිස්සු තුළ බලවත්තේ. අනුන්ගේ දේවල් හොරකං කරන්න පැහැරගන්න මංකොල්ලකන් මනස පෙළඹෙනවා. මිත්‍යා ධර්මය නොඒ පාපි අකුසල ධර්මවලට මිනිස්සු පෙළඹෙනවා. මෙන්න මේ අධර්මරාගේ විශ්වම ලෝබේ මිත්‍යා ධර්මය බලවත් වෙනකොට බුදුරජාණන් වහන්සේ පෙන්වා මිනිස්සු අකුසල් වලින් බලවත් වෙනකොට මිනිස් ආවිෂ පිරිහිලා අවුරුදු 10ට ලං වෙනකොට. හැබැයි ඒ අතර පවා යම් යම් පෙර පින් ඇති ඉතාමත් කීප දෙනෙක් කොහේ හරි තැන් තැන්වල ඉන්න පුළුවන්. ඒ අයට අනුකම්පා කරන දේවතාවරු අර පිරිස් පින් ඇති අය ඉදිරියේ පෙනීදලා කියනවා ඉදිරියේ මෙන්න මේ වගේ මහා වරුසාවක් ඇදහැලෙන. දින 7ක් පුරා මුර්ගසම් වරසාව කියලා මහා වරසාවක් ඇදහැලෙනවා. මේ කෙලෙසුන්ගෙන් විකෘති වෙච්ච මිනිස්සු තවත් තරහෙන් වෛරයෙන් කේන්තියෙන් විකෘති වෙලා ලේ පිපාසාවෙන් එකිනෙකා මරාගෙන දින 7ක් ඇතුළත ලෝකෙ ලේ විලක් වෙනවා. ඒ නිසා නුඹලා මේ කියන දේ පිළිගන්නවා නම් විශ්වාස කරනවා නම් දින කීපයකට දවස් 7-8කට ආහාර පාන මොනවහරි කන්න බොන්න දේවල් එකතු කරගෙන තනි තනියම ගිහිල්ල කැලෑවල් වල ගල්කුහාවල් වල ගස්බෙනවල කොහේ හරි හැන්ගෙන්න්න තැන් හොයාගෙන මෙන්න මේ කාලේ එනකොට ගිහිල්ල හැන්ගෙන්න්න කිය. තනියෙන් හැන්ගෙන්න්න කිය. ඒකට හේතුව තමයි දෙන්නෙක් කණ්ඩායමක් එකට ගිහිල්ල හැංගුණොත් ඒ මුර්ග සංවරසාවත් එක්ක දෙන්නෙක් එකට හැංගුණොත් කෙනෙකුට අනිත් කෙනා මරණ සිතුවිලි පහළවේ. එකන මනුස්සේකුට තව මනුස්සෙක් පෙන්නන්න බැරි මට්ටමට මනස විකෘති වෙන අකුසල්වල ලේ පිපාසයක් ඇතිවෙන. ඒ කියන විදිහටම පිළිගන්න අයත් ටික දෙනෙක් ඉතාම සුළු පිරිසක් ඉන්නවා. මොකක් හරි ඕක ඇත්තක් ඇති. ඔහොම වෙන්න පුළුවන් කියලා යම් විශ්වාස කරන සැක කරන අය තනි තනියම හැන්ගෙන්න්න තැන් හොයාගෙන මහ වනාන්තරවල කැලෑවල හැංගිලා ඒ අයගේ ජීවිත ඒ අයි බේරගන්න. අර මහා වර්සාාව මුර්ගසම් වර්සාාව කියල ධර්මී සඳහන්වෙන්. මිනිස්සු කෙලෙස්වලින් විකෘති වෙලා දින කීපයක් ඇතුළත එකිනෙකා ලේ පිපාසෙන් දකින දකිනයි දෙමවපිය දරුව පස්සෙ පන්න නොකෙන දරුව දෙමවපිය පස්සෙ පන්නන සහෝදරයෝ සහෝදරියම් පස්සෙ පන්නනවා. යාළු මිත්‍රකන් නෑදෑකං හිතවත් කන්නෑ ලේ පිපාසෙන් දකින කෙනා මරාගෙන ලෝකයේ දින 7ක් යනකොට ලේ විලක් වෙලා අවසන් වෙනවා කිය. ඒ තමයි අන්තක් කල්ප විනාසයක් වෙන හැටි මේ අප ඉන්න මහා බද්ධ කල්පේ 4වෙනි අන්තක් කල්ප විනාසවෙන් ඔය විදිහට ඒකට ධර්මය කැනෙ සත්ත අන්තක් කල්ප විනාස අවියාවිදවලින් සිද්ධ වෙන විනාසයක් වෙන්න. දැන් අපිට පේනවා තවම
මිනිස්සුන්ගේ ආවිශ අඩුවෙලා අවුරුදු 10 මට්ටමට ලං නොවුනට අපිට පේනවා අද වෙනකොට මේ සමාජය තුළ අපි අහන දකින දේවල් ද්වේෂය තරහව කේන්තියෙන් ඇවිස්සිච්ච මිනිස්සුන්ගේ මනසේ භයානකකම මොන තරන්ද මොන තරම් මිනිස්සු තිරිසම් මට්ටමට පත්වෙනවද කෙලෙස් බලවත් වෙනකොට සමහරලාවට සහෝදරකන් ඥාතිකං හිතවත්කං කරපු උදව්පකාර සියල්ල අමතක වෙන. පලිගන්න විනාස කරන සිතුවිලි මිනිස්සුන්ගේ මනස තුළ ගොඩ නැගෙනවා. සමහර වෙලාවට තමන්ගෙම උදව් අරගෙන තමන්ගෙම කාලබීල තමන් ළඟම හිටපු කෙනා වෙන්න පුළුවන් තමන්ව විනාස කරන්න උපක්‍රම යොදන්න. ඒක තමයි කෙලෙස් සහිත මේ මනුස්්‍යයන්ගේ මනසේ ස්වභාව මිනිස්සු තිරිසන්න වගේ මට්ටමට පත්වෙන. අපි දැක්ක පසුගිය දිනවල ඇතිවෙච්චේ අවාසනාවන්ත සිදුවීම් එක්ක මිනිස්සු මොන තරග එක රැයින් දවේශයෙන් තරහෙන් කේන්තියෙන් මොන්න තරන්නම් මිනිස්සු ගහමරාගන්න හැටි. කෙනෙකුට ගහල වදදීල මරණෝ කියන්න. මිනිස්සුන්ට පොළු ආවිධරගෙන තව කෙනෙකුට ගහලා කෙනෙක් වඳීනකොට ගහන් එපා කියලා දුවනකොට පන්නගෙන ගිහිල්ලා ගහලා මැරෙනකම් මනුස්සයකුට පහර දෙනවා කියන්නේ මොන තරම් මිනිස්සුන්ගේ මනසේ තරහව දවේශය වෛරය කේන්තිය බලවත්වෙනකොට මිනිස්සු තිරිසම් මට්ටමට පත්වෙනවද. ඒවා දිහා බලල තව බොහෝ පිරිසක් හොඳ වැඩේ එහෙම වෙන්න ඕන එහෙම කියලා ඒ අකුසල් අනුමෝදං වෙන ඒ අකුසලේ සාධාරණී කරණය කර ඒක අනුමෝදං වෙච්ච කොයි තරම් පිරිසක් හිටියද කියලා ඔබම හිතන් සමහර වෙලාවට ඔබටම ටික දවසක් යනකොට තමන්ටම ආපු සිතුවිලි ගැන තමන්ටම ලැජ්ජ හිතෙන්න්න පුළුවන්. අයියෝ එදා මට මෙහෙම හිතුනන. සමහර වෙලාවට ඒ ගුටිකාපු කෙනා හරි මැරුම් කාපු අය හරි ඒ පීඩාවට පත්වෙච් අසරණ මිනිස්සුන්ගේ කතාවල් ඔවුන්ගේ ජීවිත කතා ඔවුන්ගේ පවුල්ලොල දරුවෝ ඒ මිනිස්ව අසරණ වෙච්ච හැටි ඉන්න තැනක් නැතුව ඇඳුමක් නැතුව මිනිස්සු මේ විපත්වලින් පීඩාවට පත්වෙච්ච හැටි ඔබ සමහර වෙලාවට පස්සෙ හරි දැනගන්නකොට ඔබට එදා මට ඒ ඇතිවෙච්ච සිතුවිලි කොච්චර පහද්ද කියලා ඔබ හිතලා ඒ ඇතිවෙච්ච පහස් සිතුවිලි ආයමත් ඇති නොවෙන විදිහට ඔබේ හිතෙන් යටපත් කරගන්න ප්‍රහාණය කරගන්න ඔබ දක්ෂවෙන් පින්වතුනි වෛරය අනුමෝදන් වෙන්න එපා. කවුරු හරි කරන අකුසල් පවකං අනුමෝදන් වෙන්න එපා. ධර්මය සඳහන් වෙන සමහරලාට ඔබට හිතම නෑ අපි කරේ නෑන කියල. ධර්මය සඳහන් වෙනවා චුල්ල කම්ම විභංග කියන සූට්ට දේශනා මජ්ජිමනිකාය සඳහන් වෙනවා. ඒක සඳහන් වෙනවා කෙනෙක් දීර්ඝායුෂ විදින්නත් කෙනෙක් අඩු අයසෙන් මැරෙන්න්නත් හේතුවෙන කාරණ. ඒ කාරණා තමයි තමන් අකුසල් කරනවද එහෙම නැත්නම් කෙනෙක් ලව්ව කරවනවද තව කෙනෙක් කරන අකුසල් අනුමෝදන් වෙනවද එතනත් අකුසල් තමන්ට රැස්වෙනවා. මේ චුල්ල කම විභංග සූට්‍ර බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මහනෙන යමෙක් ප්‍රාණගාතාදී අකුසල් කරනවා. සත්තු මරණවා අපරාධ කරනවා තව කෙනෙකුට ගහල වදදීලා අව්‍යාවිධවලින් වේවා දණ්ඩු මුගුරුවලින් වේවා පොළු ආවිධවලින් වේවා ප්‍රාණගාතාදී අකුසල් කරන ඉන්නවා. සමහරයි ඒව කරවනවා. අනදීල තව කෙනෙක්ක පොළොබෝල යුදවල තව මිනිස්සුන්ග පාපී අපරාධවලට අකුසල්වලට යොදවනවා. එදපට කෙනෙක් කියන්න පරනෑ මම ගැහුවෙනෑ අපේ අතේ ලේගෑවිලා නෑ කියලා. හැබැයි තමන් තව කෙනෙක්ව පෙළඹුවන තව කෙනෙක් අවස්සල ඇරියන තව කෙනෙක්ව එවැනි අකුසල්වලට යොමු කරානං ඒකේ විපාකේ තමන් කරත්වෙනවා. එදකොට මෙවැනි ප්‍රාණගාතාදී අකුසල් සසරේ බහුලව කරපු අය බොහෝ දුරට මරණින් මත්තේ නිරේ අපායවල් වල සතරාපාය වැටිලා සසරි බොහෝ කල් දුක්විඳින සිද්ධ වෙන.
බැරි වෙලාහමත් හරි පෙරපිනක් මැරෙනකොට ඒ ජීවිතය අරවගේ අකුසල් කරලා තිබ්බත් පෙර සංසාරය කරපු මොකක් හෝ පිනක් මතු වෙන මරණ මංචකේ පෙරපිනක්. ඒ පෙරපිනක් මතු වෙලා සුගතියනවා මනුස්ස ලෝකෙකට එනවා. හැබැයි යාට ආයුෂනය අර සසරේ ප්‍රාණගාතාදී අකුසල් කරපු එකේ විපාකේ. එක්කො මවකුස පිළිසිඳ ගත්තට මවකුසේම ටික දවසක් වැඩිලා අර කුස ඇතුළෙම මැරෙනවා. ගබ්සා වෙලා යන දරුවෙක් හැටියට උපදින්න පිනනෑ. සමහර වෙලාවට උපදිනකොට පණයන පුංචි කාලි සෙල්ලං කර ඉන්න වයස මොකක් හරි අනතුරකින් මැරෙනවා. ළමා කාලේ තරුණ වයසේ අකාලෙ හදිස්සී අනතුරුවලින් විපත්වලින් මරණයට පත්වෙන සිද්ධ වෙනවා. සසරි ප්‍රාණගාතාදී අකුසල් බහුලව කරපු අය. ඒවට මිනිස්සු යොදෝපු අය. අනු ලව් අකුසල් කරෝ ප්‍රාණගාතාදී අකුසල්වලට අනිත් අය පොළොබෝල අකුසල් කරන්න මිනිස්සු යොදෝපු අය. ධර්මය සඳහන් වෙනවා ඒකෙම අනි පැත්ත. යමෙක් ප්‍රාණගාතාදී අකුසලෙන් වලකිනවා. තව කෙනෙ අකුසල් කරන්න හදනකොට ඒක අනුමෝදන් වෙන්නේ ඔහු ඒකෙන් වලක් වනවා ආදීනව කියල දෙනවා. අපි හිතම ඔබ කෙනෙකුට අවවාද කරනකොට ඒක ඇහුවා හෝ පිළිගත්තා හෝ නැතා හෝ එන්න පුළුවන්. හැබැයි ඔබේ යුතුකම තමයි ඒ කෙනා වරදිින් වලක්වන්න උත්සාහගන්න. ආදීනව කියල දෙන්න. කරුණාවෙන් ආදරෙන් කියල දෙනො මේක කරන්න එපා හොඳ නෑ නරකයි. අකුසලයක් ඕක විපාක ඔබට අරගෙන යන්නවෙයි ඔබමයි අනතුරේ වැටෙන්. ඒ විදිහට කෙනෙක්ක වරදිින් වලක් වනවා. යහපතේ යොදවනවා. ප්‍රාණගාතාදී අකුසල් වලින් වැලකීමේ ආනිසංස කියල දෙන. තමනුත් වලකිනවා. සත්වයන් ගැන මෛත්‍රිය කරුණාව හිතේ පුරුදු කරගන්න. අන්න එවැනි අය මරණින් මත්තේ දිවිය ලෝකවල සුගති සහිත ලෝකොල උපදින්න තින් අවස්ථාව වැඩි. බැරි වෙලාවත් මරණාසන්න මොහොතක පෙරපිනකින් හරි යම් කිසි මනුස්සලෝක උපදින්න අවශ්‍ය කුසලයක් බලවත් වෙලා මනුස්සලෝකෙට එනවා. සසරි ප්‍රාණගාතයෙන් වැලකිච්ච මෛත්‍රිය පුරුදු කරගත්ත කෙනා දීර්ඝාවිෂ විදිනවා. අන්න කෙනෙක් අඩුවයසෙන් මැරෙන්න්නත් තව කෙනෙක් දීර්ඝාවිෂ විදින්නත් හේතුවෙන කාරණ. ඔය අතරේ මේ චුල්ලකම්ම විභංග සූට්‍ර බුදු හාන්දුරුව පෙන්න්නනවා ඔය විතරක්න මේ සමහරයි ඉන්නවා උපන්දායිදල් ලෙඩරෝග බහුලයි. එක උපදිනකොට මේක පපුේ හිලක් කියයි අත පය ඇඹරිලා ශරීර අංගවල යම් යම් විකල භාවයන් එක්ක ඇස් පේන්නේ නෑ කංගහෙන්නේ එක අතක් නෑ මේ වගේ විදිහට උපදිනවා. සසරේ අවියාවිදවලින් අනුන්ට හිංසා පීඩා කරල. සමහලාට මැරුවේ නෑ කියලා හිතමු හැබැයි සමහරයින්නවා සතෙක් අල්ලගෙන අඩු කඩනෝ. සමහරලාට දරුවවෙන්න පුළ ඔබ දැකලා ඇති. සමනැල්ලු අල්ලගෙන තටු කඩනවා. කුරුල්ලෙක් අල්ලගෙන තටු කපනෝ. පොඩි කූමිය හරි අඩු කඩල බලනවා ඇවිදින. එතකොට මේ වගේ පුංචි සතෙකුට වේවා. හිංසා කළේ සත්තුන්ගේ අවයාව ශරීර කොටස්වලට හානි කරමින්. සත්තුන්ට ගහල සතුටෙන සමහරු ඉන්නවා තිරිසන් බල්ලෙක් පූසෙක් වෙන්න පුළුව. උනුවතුර ගහනවා ඒ සත්තුන්ට ගහනවා දක්ක තැන ගල්වලින් ගහනවා ආවිධවලින් ගහනවා. එතකොට මේ වගේ කෙනෙක්කුගේ අතපාය කඩලා ශරීර අවයාවයකට හානි කරලා එවැනි හිංසා පීඩා කරපු අය උපෝපං ආත්ම භාවල ශරීර අංග විකෘති වෙලා උපදී. ඒ විතරක් නෙමෙයි ඔබ දැකල ඇති කී දෙනෙක් සමහර වෙලාවට හොඳට ඉපදුනත් මොකක් හරි හේතුවකින් එක් අතක් පයක් අහිමේෙනවා එක තැන්වෙන රෝධ පුටුවලට කිහිලි කරුවකට වැටෙනවා ජීවිතේ. ඇවිදගන්න බැරුව එක තැන්වෙන මිනිස්සු කොච්චර ඉන්නවා. සසරයේ තමන් වපුරපු දේවල්ලු ලස්වන්න තමන් කරායන ආකාර. යම් කිසි කෙනෙක් සතුන් ගැන මෛත්‍රිය කරුණාව පුරුදු කරනවා තමනුත් සත්ව හිංසාාවනුත් ප්‍රාණගාතයෙන් විතරක් නෙවේ කිසිම සතෙකුට හිංසාවක් කරන්නවත් නෑ.
මේවෙන් වලකින්න නම් පිංහතුනි බුදුහාදුරු පෙන්න්නන්නේ තමා උපමා කරගෙන හිතන්න අත්තානං උපමං කත්වා. තමා උපමා කරගෙන හිත දැන් ඔබ හිතන්න ඔබට පිරිසක් වට කරගෙන ඔබට ගහනවට අවිආයුධවලින් පොළු දඩුමුගුරු අරගෙන ඇවිල්ලා ඔබට පහර දෙනවට. ඔබේ ප්‍රේයන්ට ඔබේ ගෙදරයට දරුවන්ට ඔබේ ඥාතීන්ට ගහලා ඔබේ ගෙවල් දොරවල් ගිනි තියෙනවට ඔබට හිංසා කරනවට ඔබ කැමතිද. කවුරුත් කැමතිනේ. ඒමනම් තමන්ට සිදුවෙනවට අකමැතිදේ තව කෙනෙකුට සිදුවෙනවා දකින්න කැමති වෙන්න එපා. පිංහතුනි අපිම වපුරණ දේමයි අපට සසරි අස්වැන්න හැටියට නිලාගෙන සසර යන්නවෙන්. ඒ නිසා පුළුවන් තරං ප්‍රාණගාතාදී අකුසල්වලින් වලකින්. සිල් ගුණදහම් ආරක්ෂා කරගෙන ගුණවන්ත සිල්වන්ත ධාර්මිෂ්ට ජීවිතයක් මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ ගත කරන්න දක්ෂවෙන්. පිංහතුනි බුදුහාදුර පෙන්නවා ගිහියෙක් වේවා පැවිද්දෙක් වේවා. හැම වෙලායම උදේ හවස හිතන්න කියෙනවා කම්මස්ස කෝමී මම කර්මය ස්වකීය කරගත්ත කෙනෙ. කම්ම දායාදු මම කර්මය දෑවැද්ද කරගෙන සසර යන කෙනෙ. කම්ම පටිසරණු මම කර්මය පිළිසරණ කරගෙන ජීවත්වෙන්න කෙනෙ. කම බන්දු මගේ එකම ඥාතිය මගේ එකම නෑය මමම රැස් කරගත්ත කර්ම. මම යම් කර්මයක් කරාද යංකම්මං කරිස්සාමි කල්්‍යානංවා පාපකංවා තස්සදායාද. මම යම් හොදක් කරොත් ඒක විපාක මා කරාම එනවා දෑවැද්ද හැටියට. මම කරනදේ අයහපත්ද ඒ අයහපත් විපාකයක් සසරි මා කරාමයි මටම විදෝ යන්න වෙනවා කියල හිතන්න. ඒ නිසා පිංහතුනී සංසාර ගමන හැම වෙලාම සසර බිය දකින්න. තමන් උපමා කරගෙන බල හැම වෙලාම ඔබ පන්සිල් රකින්න ගියත් ප්‍රාණගාතයෙන් වලකින්නකොට හිතන්න මම කැමතිනෑ මගේ ජීවිතයේ තව කෙනෙක් ඇවිල්ල හානි කරනවා. අනික් සත්තුත් ඒ වගේ. ඊළඟට ඔබ හිතන්න ඔබ කැමතිද ඔබේ දේපල කවුරු හරි මංකොල්ල කනවා. හොරකං කරනවා. ඔබේ දෙයක් නැතිවුණොත් ඔබට කොච්චර දුකක් ඇතිවෙනවත්. ඒ වගේ මයි මේ ලෝකෙ අනිත් අයත්. තම තමන්ගේ දේවල් තමන්ගේ බඩුමුට්ටු ගෙවල් දොරවල් වල තියෙන රන්රිදී මුතුමැනික් මිලමුදල් වෙන්න පුළුවන්. ඒවා තව කෙනෙක් ගත්තහම හොරකං කරාට පස්සේ මංකොල්ල කෑවට පස්සේ ඔවුන්ටත් ඒ වගේම දුකක් වේදනාවක් උපදින. තමා උපමා කරගෙන තමන්ගේ දෙයක් නැතිවුණොත් තමන්ට කොච්චර දුකක් වේදනාවක් ඇතිවෙනවද කියලා හිතලා සොරකමෙන් වලකින්න. අන් සතු දෙයක් අනුන්ට අයිති දෙයක් කිසිම විදිහකින් හොරකං කරන්න එපා. නොදුන් දෙයක් ගන්න යන්න එපා. සොරකමෙන් වලකින්න. ඊළඟට වැරදි කාම සේවනය වේවා. ඔබ හිතන්න පවුල් ජීවිතයක් ගත කරන කෙනෙ කවුරුත් කැමතිද. බාහිර පුද්ගලේ තමන්ගේ පවුලට ඇතුල් වෙලා පවුල විනාස කරලා පවුලේ ප්‍රශ්න ඇති කරලා යනට කවුරුත් කැමතිනේ. ඒ නිසා ඔබ ඔබේ පවුල් ජීවිතය ආරක්ෂා කරගන්න හිතන්නේ යම් සේද මේ ලෝක අනිත් අයත් ඒ වගේ. එනිසා කොයිම වෙලාවකවත් අනුන්ගේ පවුල් ජීවිත අනු සතු ඒ අයගේ පවුල්ලට බිරින්දෑවරු වෙන්න පුළුවන් සාමියෙක් වෙන්න පුළුවන් කිසිම හේතුවකින් ඔබ ඒ පවුල්වල අවුල් ඇතිවෙන විදිහට කටයුතු කරන්න එපා. වැරදි කාම සේවනින් වලකින්. බොරුව වේවා ඔබ හිතන්න කවුරු හරි බොරු කියලා ඔබ රවට්ටලා මුලා කරනවට කවුරුත් කැමතිනේ. ඔබ කැමතිද අපි සාමාන්‍යයෙන් කියන්නේ කවුරු හරි ඇවිල්ලා ඔබ බොරු කියලා රවට්ටනවා. කවුද කැමති රැවටෙන්න මුලාවෙන්න කවුරුත් කැමතිනේ. ඒ නිසා ඔබ ඔබට ඒ දේ වෙනවට අකමැතිනම් කවමදාවත් ඔබ තව කෙනෙක්ක බොරුවේ මුලා කරන්න එපා. ඊළඟට පරුස වචන අපි දකිනවා මේ දවස්වල් මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා. මේ රටේ ආර්ථික ප්‍රශ්න අපිට පේනවා මිනිස්සු මොන තරන් දුක් විඳිනවද. සමහර වෙලාවට දින දෙක තුන තෙල් ටිකක් ගන්න ගෑස් ටැන්කියක් ගන්න ගෙවල්වල උයාගන්න විදිහක් නෑ. සමහරලාවට මිනිස්සු කලන්තෙ දාලා වැටෙනවා මේ පෝලිං වල මිනිස්සු මැරිල වැටෙනවා.
ඒ පෝලිං වල දින ගණන් ඉඳලා ඒ මිනිස්සු තුළ තරහාව කේන්තිය දවේශය මෙ බලවත්වෙනවා. මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා හැබැයි ඔබ හිතන්න අපි දකිනවා තෙල් පෝලිං වල ගහගන්නවා. මහා නරක විදිහට පරුස වචනෙන් බැනගන්න. එතකොට අර ගෑස් ටැන්කී වලින් ගහගන්න. ඒ රණ්ඩු ආරවු් දුරදිග ගිහිල්ලා ප්‍රාණගාතාදී අකුසල් මිනීමැරුම් අපරාධ සමල්ලාට හිරේ විලංගුව වැටිලා මුළු ජීවිත කාලෙම දුක්විනින්න සිද්ධ වෙන පුළුවන්. එනිසා පිංහතුනි අමාරුවෙන් හරි අසීරුවෙන් වෙන විකල්ප නෑ අපිට. මේක තමයි සංසාර ඉපදුනානන් දුක්විදින්න සිද්ධ වෙනවා. අපි අනුන් ටැගිල්ල දික්කර කර මේ අය තමයි වග කියන්න ඕන කියලා කොච්චර අනුන් ටැගිලි දික්කර කර හිටියත්. ඔබ තව කෙනෙකුට බැන දවේශෙන් වෛරෙන් හිටිය කියලා ඔබට සැනසීමක් ලැබෙනවනමේ. එනිසා පිංහතුනේ කොයිම වෙලාවකවත් ඔබ කැමතිනෑ කවුරුත් ඔබට නරක වචනවලින් පරුස වචනෝලින් බොහොම පහත් විදිහට බොහොම නරක විදිහට ඔබට බනිනකොට ඔබට කොච්චර හිත්වේදනාවක් උපදිනවද. සමහර වචන තියෙනවා නොමර මරණව වගේ පියෙන් ඇන්න වගේ වචන. ඒ වචන සිහිවෙන්න සමහරු මැරිමැරි උපදින. මට මෙහෙම කිව්වා නේද. මට මේ විදිහටයි බැන්නේ මිනිස්සු ඒවා හිත හිතා කොච්චර මානසික විදෝනවද. ඒ නිසා ඔබත් හිතන්න ඔබට ඒ දේ වෙනවට ඔබ අකමැති නම් කවමදාවත් බාහිර කෙනෙකුට තවත් කෙනෙකුට මගේ වචනයක් නිසා හිංසාවක් නොඒවා පරුස වචනවලින් වලකින්. කේලම් පවුල් බිඳවන්න පුළුවන් අවුළුවන්න පුළුවන් රටරටවල් ගිනි තියන්න පුළුවන් සමාජි කොච්චර ප්‍රශ්න ඇති කරවන්න පුළුවන්. එනිසා හැම වෙලාම හිතන්න මගේ කායික ක්‍රියාවක් නිසා තව කෙනෙකුට තව පිරිසකට හිංසාවක් පීඩාවක් නොවේවා. මං කතා කරන වචනයක් නිසා තව කෙනෙකුට තව පිරිසකට හිංසාවක් පීඩාවක් නොවේවා. ඒ විදිහට හිතන්න. ඒ විදිහට හිත පුරුදු කරන්න. කය සංවර දමනය කරගන්න සංවර කරගන්න. වචනය සංවර කරගන්න දමනය කරගන්න. මොකද අපි සසරේ සතර අපාය මහගෙදර කරගෙන. බොහොම දුක් විඳවිඳ. අකුසලේට වහල් වෙලා අකුසල්වලට විපාක විඳවිඳ ආපු සංසාර ගමන. ඒ සංසාර පුරුදු තමයි අපිෝ මේ අරගෙන යන්නේ අපාය පැත්තටම. ඔබම හිතන්න මේ දවේශය නිසා කොච්චරමන් නිරේ වැටිල ඇත. කේන්තිය තරහ වෛරය නිසා කොච්චරමන් තිරිසන් ලෝකොල ප්‍රේත ලෝකොල ඉපදිලා ඇත කොච්චර ගුටි බැට කාල ඇත. මිනිස්සුන්ගෙන් ගුටි කාලා මැරුම් කාලා ඇද සසර කොච්චර මගේ මකුසල් නිසා. අන්නේ විදිහට හිතලා ආදීනව සිහි කරලා හිත කුසලේ තුළ දමනය කරගන්න ඔබ දක්ෂවෙන්. පිංහතුනි ධර්මය සඳහන් වෙනවා විතක්ක සන්ඨාන කියල සූත්‍රය. මේ මජ්‍යම නිකාය විතක්ක සන්ඨාන සූත්‍ර බුදුරජාණන් වහන්සේ පෙන හිතේ ඇතිවෙන අකුසල විතරකයක් කොහොමද යටපත් කරගන්න. දැන් මෙන්න මේ කියන ප්‍රායෝගික උපක්‍රම ටික මතකතියාගෙන ඔබ උත්සාහගන්න. පින් කැමති කෙනා උස අපිට හැමෝම හදන්න බෑ. බුදුරජාණන් වහන්සේටවත් උන්වහන්සේ වැඩ සිටිය කාලෙවත් උන්වහන්සේගේ නෑදෑය අතර කී දෙන කපාය වැටුනද. බුදුරජාණන් වහන්සේටත් මග අහුරල පාර අහුරගෙන උන්වහන්සේගේම මාමන්ඩි සුප්‍රබුද්ධ රජ්ජුරු නින්දා පහස කරලා බැන වැදිලා බුදුහාදුරන්ටවත් පාරයන්න ඉඩ දුන්නේ. ඒ පාර වහගෙන පාර අහුරගෙන බුද්ධ ප්‍රමුඛ සංඝයාට හිරිහැර කරා නින්දා පහස කරා. අවසානි බුදුරජාණන් වහන්සේ සංඝයා සමඟ ආපහු හැරිලා වෙනත් පාරකි බුදුහාදුර ආපහු වැඩිය. බුදු කෙනෙක්කුට පාර අහුරනවා කියන්න පාර වලක්වනවා කියන්න ඒ මග යන්න ඉඩ නොදී පාර වහනවා කියන්න. බුදු කෙනෙක් ආපහු හැරෙන විදිහට ඒ මග වලක්වනවා කියන්නේ දින 7ක් ඇතුළත ඒ කාන්තෙන් විපාකදීල අපාය උපදින අකුසලයක්. සුප්‍රබුද්ධ රජ්ජුරෝ කේන්තියෙන් තරහෙන් වෛරෙන්
හොඳටම මත්පැන් බීලා පාර අහුරගෙන බුද්ධ ප්‍රමුඛ සංඝයාට මග අහුරගෙන මේ විදිහට කටයුතු කරාට මොකද රජ්ජුරුවන්ටත් පොඩි බයක් හිතටාව. රජ්ජුරුව රාජකී ඔත්තුකාරයන්ට කිව්වා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ මං ගැන මොකක්ද කියන්න කියලා ගිහින් හොයාගෙන ඉන්න කිය. දැන් ඔත්තුකාරය යුදෝලා හිටියා. එදා බුදුරජාණන් වහන්සේ ආපහු ගිහිල්ල ගහක් කැට විවේකින් වැඩඉන්නකොට ආනන්ද හාමුදුරහනෝ සාමීනී භාග්‍යතුන් වහන්ස සුප්‍රබුද්ධ රජ්ජුරු ලොකු අකුසලයක් නේද මේ කරගත්ත. බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්ද බුදු කෙනෙකුටයි මේ මගහුරලා පාරයන්න ඉඩ නොදී බුදු කෙනෙක්වා යාපහු හැරෙවේ. තින 7ක් ඇතුළත ඒ විපාකේ සුප්‍රබුද්ධ රජ්ජුරුවෝ ඔය මාලිකාව පිය ගැට පෙළ ළඟදී. තව දවස් 7කින් පොලෝ පලාගෙන අපායට වැටිනවා කියව. දැන් මේ ආරංචිය පැතිරිලා ගිය. අන්න බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කරා කියලා. සුප්‍රබුද්ධ රජ්ජුරුව ගැන. රජ්ජුරුවන්ගේ ඔත්තුකාර රජ්ජුරුවන්ටත් මේ කාරණය ඉක්මනින්ම දැනගන්න ලැබුණ. රජ්ජුරුව මොකද කරේ මම ඕක බොරුවක් කරනවා කියලා දවස් 10කට විතර කෑම බීම එකතු කරගෙන මාලිගාව උඩුම මහලට උඩ මහල් තලයට උඩම තට්ටුවට ගිහිල්ල ආරක්ෂකයන්ට කීව කිසිම හේතුවකට මං පහලට එන්නේ. පඩිපෙල් ළඟත් වෙන වෙනම ආරක්ෂක යෙදෙව. දවස් 7ක් පහු වෙලා තමයි මං පල්ලෙහාට එන්නේ. එතකොට ඔය බුදුරජාණන් වහන්සේගේ ඔය කියපු ප්‍රකාශි බොරුවක් වෙනවා. නගර මිනිස්සුම කියයි බොරු කාරෙක් කියලා. මම දන්නවා බේරෙන හැට පඩිපෙළේ පල්ලෙහටාවත්න ඕකවෙන් මං උඩට වෙලා ඉන්නවා කියෙන උඩට ගිය. අර එකතු කරගත්ත කෑමබීම කකා දවස් 7ක් හිටිය. පලවෙනි දෙවනි තුන්වෙනි 4වෙනි 5වෙනි 6වෙනි 7වෙනි දවස. එදා රජ්ජුරුවන්ගේ හස්තියක් අස්්‍යව ඇත්තු ටික කුලප් වුණ. මංගල හස්තියක් කුලප්පු වෙලා අර මාලිගාවේ තාප පෙරලනවා බිත්තිවලට අනිනවා කනු කඩනවා. රජ්ජුරු උඩු මහලින්දන් කෑ ගහනු ඇත්ගෝවට බෑ පාලනය කරගන්න. හැබැයි රජ්ජුරුවන්ට කී කරු. අවසාන රජ්ජුරු උඩයිදන් කෑ ගහනවා කෑ ගහනු ඇත්ගෝවට ඇහෙන්නෙත්න. හස්තිය මෙල්ල වෙන්නෙත්න. එහෙම පහලට එනකොට අර තමම්ම ති භාරක්ෂකයෝ රජතුමාට පල්ලෙහාට එනකොට පාර අවුරන්න හැදුව තල්ලු කරගෙන පල්ලෙහාට මමයි රජ්ජුරු මට යන්න ඕන කියල. පල්ලෙහාට ඇවිල්ලා පියගැට පෙළ අවසන් වෙන තැනදී පොළොවට අඩිය තියෙනකොටව විශාල ගිනි ජාලාවක් කපායට මැදිලා කිය. එතකොට අපිට පේනවා තමන් වපුරණදී බුදු කෙනෙකුට මඟ අහුරල පාර වාහල කරගත් අකුසලේ දින 7ක් ඇතුළති දා විපාක දුන්න. එනිසා පිංවතුනී හැම වෙලාම හිතන්න මම වපුරණ දේ මට අරග සමහරලාවට මේ ජීවිතය නොවෙන්න පුළුවන්. එක්කො ඊළඟ ජීවිතේ සසර කල්ප ගානකින් හරි විපාකද. අපි දකිනවා මිනිස්සුන්ගේ කේන්තිය තරහා වෛරයක පොඩි පුංචි දේටත් මිනිස්සු අද තරහෙන් කේන්තිය පාරවල් වහගෙන උද්ගෝෂණ කරනවා. සමහර වෙලාට ඔබට තෙල්ටික නෑකිල ඔබ පාර වහගෙන ඉන්නකොට ඒ පාර යන්නේ දරුවෙක් කම්බෙන්නේ නම්ම කෙනෙක් වෙන්න පුළුවන්. හදිස්සියේ හර්ද රෝගිය ස්පිරිතාලකට ගෙන යන ගමන් වෙන්න පුළුවන්. සමහල්ලාවට ත්‍රීවිල්ලක හරි වාහනක හරි දාගෙන යන්නේ මරණාසන්න වෙච් අම්මතාත්තා ස්පිරිතාලකට ගෙනීනව වෙන්න පුළුවන්. ඔබේ කේන්තිය තරහව තුළ ඔබ පාරක් වහගෙන ඉන්නකොට සමහර වෙලාවට ඒ යාගන්න බැරි වාහන අතර කාගෙ හරි අම්මෙක් තාත්තෙක් දරුවෙක් ලැබෙන්න ඉන්න කෙනෙක් ජීවිතයේ අහිමි වෙලා ස්ප්‍රීතාලෙකට යාගන්න බැරුව විශාල අසරණ භාවයකට පත්වෙන්න පුළුවන්. ඒ නිසා පිංහතුනී තව කෙනෙකුට පීඩාවක් වෙන විදිහට හිරිහැරයක් වෙන විදිහට සමහර වෙලාවට ඔබ ඔබේ කේන්තිය පිට කරන්න ඔබේම පන්තියේ ඔබේම මට්ට මේ කෙනෙක්ගෙන් වෙන්න පුළුවන්. අපිට පේනවා සමහරලාවට අදාළ වගකීතු පුද්ගලයෝ ආරක්ෂා වෙලා බේරිලා ආරක්ෂාවල් එක කොහෙ හරි ඉන්නවා. ගහගන්නේ බැනගන්නේ මරාගන්නේ රණ්ඩු වෙන්නේ තෙල් පෝලිමක වේවා අර තෙල් ගන්නාපු තමන්ගෙම ජාතිය කෙනෙක් එක්.
ඒ නිසා පිංහතුනේ ඉවසීම කියන එක පුරුදු සමහර වෙලාවට කෙනෙක් දවසක් දෙකක් පෑගානක් ඉන්නකොට. ඉක්මනට වාහනයක් මැදින් ඇවිල්ල තෙල්ගන්න තෙල්ටිකක් ගහගන්න ආව. පැනපු ගම වාහනයට ගහන්නවත් ඩ්‍රයිවර්ට ගහන්නවත් කලින් හොයලා බලන් මොකක්ද හේතුව. සමහර වෙලාවට අමාරුවෙච්ච තමන්ගේ දරුවෙක් කම්බෙන් ඉන්න කෙනෙක් ඉස්ප්‍රිතාලිකට ගෙනියන්න අමාරු රෝගී වාහන ඉන්නවෙන්න පුළුව. ඒ නිසා කරුණාව මෛත්‍රිය කියන එක තව කෙනෙක් දිහා කරුණාවෙන් බලන්න හිත පුරුදු කරගන්න. පිංහතුනි විතක්ක සන්ටාන සූට්‍ර බුදුරජාණන් වහන්සේ පෙන කොහොමද හිතට ඇතිවෙන විතර්කයක්. අකුසල සිතුවිල්ලක් බැහැර කරගන්න. මේ සරල ඉතාම සරල ප්‍රායෝගික ක්‍රම කීපයක්. ඔබට කේන්තියක් තරහක් හිතට බලවත් වෙනවනම් ඔබ පුළුවන් තරන් ඒ අරමුණ හිතන් නැතුව වෙන කුසල අරමුණකට හිතගන්න පුරුදු කරන්න. වෙන යහපත් දේකට වෙන දේකට හිතයොම් කර එක බණක් අහන්න. එක පොතක් කියවන්න. ඔබේ හිත අර අකුසල අරමුණ ඔස්සේ යොමු කරන්න එපා. එහෙම අමාරුනම් ආදීනව සිහි කරන්න. අපිටම තරහක් හිතට කේන්තියක් ගිය වෙලාව ආදීනව හිතක්. බැරි වෙලාවත් මේ වගේ වෙලාවක කේන්තිීන් ඉන්න වෙලාවක මං මැරුණොත් කොහේ අයිද. මමම නේද අප අමාරුයි වැටෙන්නේ මමම නේද අනතුරේ වැටෙන්න්න කියලා ආදීනව සිහි කරන්න. එහෙම ආදීනව සිහි කරලත් ඔබට ඒ දවේශ හිත අතහැරගන්න අමාරුණා. ආපස්සට හිතාගෙන යන්න කොහොමද මේ තරම් කේන්තියක් තරහක් ඇති වුණේ. නිවි හැනයිල්ල ආපස්ස සමහර වෙලාවට ඔබ කේන්තියෙන් තරහෙම් පලිගන්න හිතනකොට ආපස්සට හිතාගෙන ගියහම ඔබටම හිතෙන්න්න පුළුවන් මෙතන ඇති දෙයක් නෑනෙ. කවුරුහර කියපු කේලමක් අනවබෝධයක් හරියට වටහාගෙන නැතිකමක් එක්ක කවුරු හරි තව කෙනෙක් තමන්ව අවුස්සල අනුන්ගේ වුවමනාවක් පෙළඹවීමක් මේ වගේ දෙයක් නිසා නේද මං මේ මෙච්චර කේන්තියෙන් වෛරෙන් මේ කටයුතු කරන්න කියලා තමන්ටම තමන්ගේ හිතේ ඇතිවෙන තරහ වෛර නැති කරගන්න පුළුවන්. එහෙමත් අමාරුණා. ඊළඟට බුදුහාන්දුර පෙන්වා දවේශය පාලනය කරන්න පුළුවන් දවේශයට ප්‍රතිවිරුද්ධ අරමුණකි. මෙත්තා භාවය තබ්බා ව්‍යාපාදස්ස පහන ඔබ මෛත්‍රී වඩනවන බහුලෝ මෛත්‍රය පුරුදු කරන කෙනෙක් නම් ව්‍යාපාදේ තරහව මෛත්‍රී සිතෙන් යටපත් කරන්න පුළුවන්. එහෙමත් අමාරුමනම් විතක්ක සන්ටාන සූට්‍ර බුදුහාන්දුර පෙන්වා අඩුම ගානෙ තමන්ට තමන්ගේ දවේශය මොන්නම ක්‍රමයකටවත් යටපත් කරගන්න බැරිනම් දීව උඩුතල්ලට තියලා තද කරගෙන දත්මිටි කාගෙන තමන්ගෙම දවේශ හිතට තමන් ගරහ කරන්න. සාමාන්‍යෙන් අපි කේන්තිගහම් බයින්නේ නින්දා කරන්නේ සැරෙන් දවේශයෙන් කේන්තියේ වචන පිට කරන්නේ බාහිර කෙනෙකුට බාහිර පුද්ගලයකුට මෙන්න මෙයා නිසයි මුන් නිසයි මෙයා තමයි වග කියන්න ඕන කියලා බාහිරට ප්‍රශ්නදාන්න. හැබැයි ඔබ තුළ දවේශයේ ඇති වුණේ ඔබේ හිතේම ඇතිවෙන දවේශය ඇතිවෙන ස්වභාවයක් නිසා. ඒ නිසා හතුරා ඉන්න තමන්ගේ හිත ඇතුළේ පටිගානුසය අනුසේ ධර්ම හැටියට මේ හිත අභ්‍යන්තරයේ තියෙන කේන්ති යන ස්වභාවයෙන් නිසයි ඔබ තුළ කේන්ති ඉපදුණි. අන්නේ නිසා බුදුහාන්දුරු පෙන්නුවේ ගරහා කළ යුත්තේ බැනිය යුත්තේ තමන්ගෙම පාපී සිතුවිලිවලටයි. අන්න එතකොට ඔබට ඔබේ හිත යටපත් කරගෙන කෙලෙස් යටපත් කරගෙන හිත දමනය කරගන්න පුළුවන්. තියේ පිණිස ඔබ හැම දෙනාටම මේ ධර්මානු ශාසනාව උපකාරවේවා ආශිර්වාදයක් වේවා. පිංහතුනේ මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ වටිනාකම ඔබ නිතර සිහි කරන්න. බුදුරජාණන් වහන්සේ දවස ගාන භික්‍ෂූන් වහන්සේලාට සිහිපත් කරා. දුල්ලබෝ මනුස්ස පටිලාබ මනුස්ස ජීවිතයක් ලැබීම අතිශ්‍යයෙන්ම දුර්ලබයි. දුල්ලබෝ බුද්ධෝත් පාද බුදු කෙනෙක් පහළවීමත් ලෝක අතිශ්‍යයෙන්ම දුර්ලබයි. දුල්ලභාෂණ සම්පත්ති ෂණ සම්පත්තිය ලෝක අතිශ්‍යයෙන්ම දුර්ලබයි. මහණෙනි නුබලාට දැන්ගේ දුර්ලභ කාරණා රැසක් එකතු වෙච්ච වෙලාව. ඒ නිසා අප්‍රමාදීන සම්පාදීත අප්‍රමාදිව කුසල් වඩ තින් පිංහතුනි මේ මොහොතේ අපි කවුරුත් දන්නවා සමහර වෙලාට ඔබට ඉවසන්න කියනකොට මෛත්‍රී වඩන්න කියනකොට ඒ වචන ඇහෙනකොටත් කේන්ති යන්න පුළුව ඔය බණ දැන් හරියන්නෑ කිය.
ඒක තමයි හිතේ ස්වභාවය. නමුත් ඔබම හිතන්න ද්වේෂයෙන් කේන්තියෙන් වෛරයෙන් පලිගැනීමෙන් දිනපු කෙනෙක් නෑ. ඔබ පරදිනවා. සමහර වෙලාට ඔබට හිතෙන්න්න පුළුවන් හරි අපි මෙහෙම කරා හැබැයි අවසානය ඔබ සංසාර ගමනේ ඔබ අසරණයි. ඒ නිසා කර්ම පල ගැන හිතන්න තමන් කරන දේ විපාක තමන්ටම සසරය අරගෙන යන්න වෙනවා. අසීරුවෙන් හරි අමාරුවෙන් හරි අඩාඩා හරි ගුණධර්ම පුරුදු කරගෙන හිත රැකගත් වෙන කවුරුත් නෑ ඔබ ආරක්ෂා කරන්න. ඔබටමයි ඔබේ හිත රැකගෙන ඔබේ ආරක්ෂාව හදාගන්න පුළුවන්. ඒ පිණිස් ඔබ හැම දෙනාටම මේ ධර්මානු ශාසනාව ආශිර්වාදයක් වේවා පාරමිතාවක්ම වේවා කියලා අපි ආශිර්වාද කරනවා. පිංහතුනේ අද මේ ධර්මශ්‍රවනින් ඔබ රැස් කරගත් සියලුපේ සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒවගේ මද මේ ධර්මානු ශාසනාවේ පින්බර දායකත්ත දරන්නට ඉදුනේ නිලෝෂී අබේවික්‍රම මහත්මිය ඇතුළු පවුලේ පින්වත් සියලු දෙනා එකතු වෙලා තමයි අද මේ ධර්මදානයෙන් සම්බන්ධවෙන්. තියගේ අරමුණු තමයි දස් 17 පස්වනි මාසෙන් 9 වෙනි දින පරලෝ සැපත්වානට ඉදුණු බාල සහෝදරයා වන JAD චමින්ද අබේවික්‍රම මහත්මාට පින් අනුමෝදන් කිරීම එතුමන්ගේ පරලෝ ජීවිතයේ සැපවත් ඒවා සුවපත් ඒවා සංසාර දුකින් අතමිදේවා මෙවන් අකල් මරණවට සසරේ ගොදුරු නොවේවා කියලා එතුමන්ට පින් අනුමෝදන් කිරීමත් ඒවගේ මෙතුමන්ගේ බිරිඳ වන ශානිකා මදුවන්ති මහත්මියටත් දියණිය වන JAD ක්‍රිෂ්ණා අබේවික්‍රම දියණිය පුතනුවන් වන JAD සෙනිල් අබේවික්‍රම පුතනුවන් ඒ හැම දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නිරෝගී සම්පත්තිය ලැබේවා කියන ආශිර්වාදය විදේශගතව සිටින JAD නිලූෂ අබේවික්‍රම මහත්මියට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත් 2022 මැයි 17 වෙනි දිනට යෙදී තිබූ තම පියාණන් වන JAD අබේවික්‍රම මහත්මාගේ 73 වෙනි ජන්මදිනය නිමිත්තේ ඒ පියාණන්ට නිදුක් නිරෝගී සම්පත්තිය දීර්ඝායුෂ තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා කියන ආශිර්වාදයක් PA අනුලාවතී මහත්මියට ඒ මෑණියන්ටත් වැඩිමහල් පුතනුවන් උමේ ශාලින්ද පීරිස් පුතනුවන් පාල පුතනුවන් වන නිකිල් සංගීත් ජපානයේ ජීවත්වන දැනට දරුවෙක් බලාපොරොත්තුවෙන් සිටින තම නැගනිය JAD නිමාශි ශශිකලා අබේවික්‍රම මහත්මියටත් තුනුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නිරෝගී සම්පත්තිය ලැබේවා කියන ආශිර්වාදය ඇගේ සැමියාවන දර්ශ ප්‍රමෝද් දිසානායක මහත්මාටත් පවුලේ හැම දෙනාට ආශිර්වාද කිරීමත් තම ආච්චම්මා වන TA ජොසලින් ජොසපින් නෝනා ආච්චම්මාට නිදුක් නිරෝගී සම්පත්තිය ප්‍රාර්ථනා කිරීම කුමාරයක්කා ජානකයි ඇතුළු පවුලේ හැම දෙනාමත් චූටි නැන්දා මාම තරු ඇතුළු පවුලේ හැම දෙනාටමත් ලොකු නැන්දා සුදුමල්ලි නංගී ඇතුළු පවුලේ හැම දෙනාටමත් ඩුබාහි පදිංචි අසංක සංජීව කාන්තිමති මැනිකේ යන අයටත් එදිරිසිංහ පවුලේ හැම දෙනාටමත් ලක්වාසී ලෝවාසී හැම දෙනාටම ආශිර්වාද කිරීම අරමුණ. තිගේ පවුලේ ආශිර්වාද කරපු නම් සඳහන් කරපු සියලු දෙනා නිදුක්වේවා නිරෝගීවා සුවපත්තය ඔබ හැම දෙනාමත් ධර්මශ්‍රවනය කළ ලක්වාසි ලෝවාසි ඔබ හැම දෙනාටමත් මේ ධර්මශ්‍රවනය ආශිර්වාදයක්ම වේවා කියලපි ආශිර්වාද කරනවා තිගේම නං ඔබ හැම දෙනාටමත් ධර්මාවබෝධය පිණිසම මේ පින ආශිර්වාදයක් පාරමිතාවක්ම වේවා කියලපි ආශිර්වාද කරනවා. ආකා සට්ඨාච බුක්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ලෝක සාසනං ආකා සට්ඨාච බුක්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු දේශනං ආකා සට්ඨාච බුක්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සද්ධර්ම ගෞරවාර්හව තුන්රුවන් සරණ යන සත්පුරුෂවත් පින්වත්නි, ශ්‍රවණය කළා වූ උතුම් සද්ධර්ම දේශනාවේ සියලු දේශනාමය කුසල් ඔබ අප ධර්ම ශ්‍රවණය කළ සියලුම දෙනාට උතුම් ධර්මඥානය වඩා වර්ධනය කර ගැනීමට උපකාරක වේවායි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, නිසු ධර්මානුකූලව මෙත් සදහම් දේශනා අර්ථාන්විත ධර්මානුශාසනාව සිදු කළේ
අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දික්කේනපුර ශීල සුවර්ණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ වගේම උතුම් බක්කුල මහා සෑයේ ගෞරවනීය නිර්මාතෘ විචිත්‍ර ධර්ම කතික පරම පූජනීය අප පින්වත් පූජ්‍යපාද අප ගුරු දේවෝත්තම අති ගෞරවනීය ගලිගමුවේ ඥානදීප නායක පින්වත් ස්වාමින් වහන්සේ සාදුන දින් පදහබේ වන්දනින් පින්වත් ස්වාමින් වහන්සේට පුණ්‍යානුමෝදනා පිරිනම් වූ සාදු සාදු සාදු. පින්වත්නි, මේ උතුම් ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයේ දරමින් කටයුතු කළේ නිලෝෂියා බේබික්‍රම මහත්මිය ඇතුළු පවුලේ සුපින්වත් පිරිසේ හැම දිනාටම ධර්මාවබෝධයේ සැලසේවා, ජීවිත වාසනාවන්ත වේවායි ප්‍රාර්ථනා කරනවා. පවුල හැම දිනාටම නිදුක් නිරෝගී භාවයේ සුවපත් භාවයේ සැලසේවා. සියලු දේශනාමී කුසල් පරිලෝසපතු හැම දිනාටම අනුමෝදනා වේවායි ප්‍රාර්ථනා කරමින් ඔබේ නිවහනින් සමුගන්නටයි බලාපොරොත්තු වන්නේ. නැවතත් මුණ ගැහෙමු උතුම් සද්ධර්ම දේශනාවකින්. ඔබ හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.